අපි අද ඉඳලා ඔයාලට අලුත් වීඩියෝ සීරීස් එකක් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. අපි මේ වීඩියෝ සීරීස් එකෙන් Airbus A320 aircraft එකේ cockpit එකේ තියෙන panels මොනවාද, ඒ වගේ functions මොනවාද කියන එක ටිකක් ගැඹුරට ගිහිල්ලා explain කරන්න බලාපොරොත්තු වෙනවා. සමහර විට ඔයා pilot කෙනෙක් වෙන්න ඉගෙන ගන්නවා වෙන්න පුළුවන්. සමහර විට දැනටම pilot කෙනෙක් වෙන්නත් පුළුවන්. ඒ වගේම ඔයා aircraft maintenance ගැන ඉගෙන ගන්න ආස ඕ දැනටම aircraft maintenance කරන කෙනෙක් වෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා flight simmer කෙනෙක් වෙන්නත් පුළුවන්. මේ කාට වුණත් මේ වීඩියෝ සීරීස් එක වැදගත් වෙයි කියලා අපි හිතනවා. ඕගොල්ලන්ට තවත් දැනගන්න ඕන කරුණු තියෙනවා නම් පහළ කමෙන්ට්ස් වල දාන්න. හොඳයි. මුලින්ම අපි බලමු A320 aircraft එකේ panels කොහොමද setup කරලා තියෙන්නේ කියලා. අපි ඉහළ ඉඳලා පහළට ආවොත් ඉහළින්ම upper overhead panel එක තියෙනවා. ඊට යටින් lower overhead panel එක තියෙනවා. ඊට පස්සේ windshield එක පහළින් glare shield එක තියෙනවා. ඊටත් යටින් main instrument panel එක තියෙනවා. අන්තිමටම center pedestal එක තියෙනවා. මේ වීඩියෝ සීරීස් එකේ අපි බලාපොරොත්තු වෙන්නේ upper overhead panel එකෙන් පටන් අරගෙන ක්‍රමක්‍රමයෙන් පහළට එන ගමන් අපිට හම්බෙන panels හා switches ඔයාලට explain කරන එක. එහෙනම් තවත් වෙලාව ගන්නෙම නැතුව අපි යමු අද වීඩියෝ එකට. මේ aviation ගැන සිංහලෙන් කියලා දෙන ලංකාවේ එකම YouTube channel එක හැංගර්. හොඳයි. අපි අද කතා කරන්නේ Airbus A320 aircraft එකේ upper overhead panel එකේ වම් අත පැත්තේ ඉහළින්ම තියෙන panel එක ගැන. කියන්නේ මෙන්න මේ panel එක ගැන තමයි අපි අද කතා කරන්නේ. ඕගොල්ලන්ට පේනවා ඇති මේකේ වචන කීපයක්ම ලියලා තියෙනවා. මේකේ උඩින්ම තියෙනවා ELT කියලා. මේ ELT කියලා කියන්නේ emergency locator transmitter කියන එක. ඊට පස්සේ මෙතන switch එකක් තියෙනවා. මෙතන indication light එකක් තියෙනවා. මෙතන ඊළඟට test reset කියලා බටන් එකක් තියෙනවා. ඒතර මෙන්න මේ panel එකට ELT panel කියන එකට අමතරව මේකට remote control panel කියලාත් මේක හඳුන්වනවා. පොඩ්ඩක් මේකේ close up එකක් අරන් බැලුවොත් එහෙම අර මම ඉස්සෙල්ලා කියපු ටික ඔයගලන්ට පේනවා ඇති. මෙන්න මේ මෙතන තියෙනවා guarded switch එකක්. මෙතන arm on කියලා function දෙකක් තියෙනවා switch එකට දීලා. මේ අර ඉස්සෙල්ලා කියපු on light එක මේ වෙලාව test reset button එක. මේක හැබැයි aircraft එකට මේ panel එකේ මේ switches තියෙන configuration එක පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. හැබැයි ඒ functions ඔක්කොම එකයි. අපි දැන් බලමු පොඩ්ඩක් system එක පොඩ්ඩක් deep ඇතුළට ගිහිල්ලා system එක කොහොමද තියෙන්නේ කියලා. එතකොට මේ තියෙන්නේ මේ diagram එකේ පෙන්නලා තියෙන්නේ මේ system එක කොහොමද හැදිලා තියෙන්නේ කියන එක. මුලින්ම බලුවොත් එහෙම මේ system එකේ දැන් අපි ඉස්සෙල්ලා අඳුරගත්ත cockpit එකේ මෙන්න මේ තියෙන panel එක. ELT panel එක එහෙමත් නැත්නම් remote control panel එක. ඊට අමතරව අපිට මේ diagram එකේ තව part එකක් පෙන්නනවා. මෙන්න මේ part එක. අපි බලමු මේකේ මේ diagram එකේ මේ area එකේ මොනවාද තියෙන්නේ කියලා. මොකද මේකේ function එක තේරුම් ගන්න මේ components ඔක්කොම ගැන පොඩි idea එකක් තියෙන්න ඕන නිසා. අපි ඊට පස්සේ බලමු මේකේ function එක කොහොමද වෙන්නේ කියන එක. එතකොට දැන් ඔයගලන්ට පේනවා මෙන්න මෙතන පෙන්නලා තියෙන මේ aircraft එකේ cabin එක. කියන්නේ මේකේ මේ FR64 FR70 කියලා තියෙන්නේ frame number 64 and frame number 70. දැන් aircraft එක ඇදිලා තියෙන්නේ frame wise. එතකොට ඉස්සරහින් ඉඳන් පස්සට තමයි frames number කරලා තියෙන්නේ. ඒක අඳුරා ගන්න ලේසි වෙන්න තමයි එහෙම system එක පාවිච්චි කරන්නේ. එතකොට මෙන්න මේ frame 64 සහ frame 70 අතර aircraft එකේ ඉහළ කොටස, ඒ කියන්නේ ceiling එකේ මෙන්න මේ ස්ථානේ මේ පෙන්눔 කරනවා external antenna කියලා. එතකොට දැනට මතක තියාගමු මෙන්න මෙතන මෙහෙම antenna එකක් තියෙනවා. ඊට පස්සේ එතනම මේ antenna එක තියෙන aircraft එකට එළිය. ඒකට එතනම aircraft එක ඇතුලේ මෙන්න මේ වගේ unit එකක් පෙන්වනවා. මේකට කියනවා emergency locator transmitter කියලා. අපි ඉස්සෙල්ලා කතා කරේ emergency locator transmitter panel එක ගැන. එහෙම නැත්නම් RCP remote control panel එක ගැන. දැන් කතා කරන්නේ emergency locator transmitter unit එක ගැන. එතකොට මේක තමයි ඒ කියන unit එක. මේක තියෙන්නේ මෙන්න මේ frame 64 හා frame 70 අතර aircraft එකේ ceiling එකේ තමයි මේක high කරලා තියෙන්නේ. එතකොට මේ component එක පොඩ්ඩක් අපි බලමු කොහොමද හැදිලා තියෙන්නේ කියලා. දැන් මෙතන පෙන්නනවා තව part එකක් aircraft identification module කියලා. AIM කියලාත් කියනවා.
අපි මේකේ ෆන්ක්ෂන් එක තව ටිකකින් කතා කරමු. දැනට කොම්පෝනන්ට්ස් ටික අඳුරගන්න එක බලමු. ඊට පස්සේ මෙන්න මේ කොම්පෝනන්ට් එකේ expanded view එකක් තමයි මෙතන තියෙන්නේ. ඒ කියන්නේ ඇතුළ කොයි වගේද කියන එකක් තමයි දාලා අයිඩියා එකක් ගන්න මේක තියෙන්නේ. ඒකට ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙනවා කවර් එකක්. ඊට පස්සේ බැටරි පැක් එකක් තියෙනවා. ඒ කියන්නේ බේසිකලි මේ යුනිට් එක ඇතුලේ සෙපරේට් බැටරි පැක් එකක් තියෙනවා. ඒ කියන්නේ යුනිට් එකට එයාට තනිවම ඔපරේට් කරන්න පුළුවන් ගුවන් යානෙන් පවර් එක ගන්නේ නැතුව. ඒ කියන්නේ එයාක්‍රාෆ්ට් පවර් නැතුව වුණත් මෙයාට ඔපරේට් වෙන්න පුළුවන්. ඊට පස්සේ මේ යුනිට් එකේ මෙතන තියෙන පින්තූරෙන් පෙන්වන්නේ මෙන්න මේ යුනිට් එකේ ෆ්‍රන්ට් ෆේස් එක තමයි මේ මෙතන පෙන්눔 කරලා තියෙන්නේ. එතකොට ඒකේ තියෙනවා arm off transmission switch කියලා ස්විච් එකක්. ඒ කියන්නේ 3 position switch එකක්. antenna connector එකක් කියලා තියෙනවා. එතකොට මෙතෙන්ට තමයි මෙන්න මේ antenna එක connect වෙන්නේ මෙන්න මේ කියන තැනට. ඊළඟට ඉන්ඩිකේටර් එකක් තියෙනවා. ඒ ඉන්ඩිකේටර් එකත් අපි අර cockpit එකේ තිබ්බ දැකපු panel එකේ තිබ්බ light එක වගේ light එකක්. ඊළඟට මෙතන තියෙනවා RCP connector කියලා. ඒ කනෙක්ෂන් එකට තමයි අර කොක්පිට් එකේ තිබ්බ පැනල් එකේ කනෙක්ෂන් එක එන්නේ. කියන්නේ මෙන්න මේ වයර් එක කනෙක්ට් වෙන්නේ මෙන්න මෙතෙන්ට මේ RCP කනෙක්ටර් කියන තැනට. එතකොට අපි බලමු මේ කන්ෆිගරේෂන් එකේ කියන්නේ මේ විදියට මේ සිස්ටම් එක හදලා තියෙන්නේ මොකටද කියලා. ඒතර ELT එකක් කියලා කියන්නේ emergency locator transmitter කියලා අපි කිව්වා. මේකේ ෆන්ක්ෂන් එක වෙන්නේ මොකක්ද කියන එක බලන්න කලින් පොඩ්ඩක් බලමු මේ කොම්පොනන්ට්ස් එකිනෙකට සම්බන්ධ වෙලා තියෙන ආකාරය. මේ මෙතන තියෙන මේ සර්වර් ඩයග්‍රෑම් එකක්. එතකොට පේනවා RCP එක කියන්නේ මෙන්න මේ රිමෝට් කන්ට්‍රෝල් පැනල් එක ELT යුනිට් එකට කනෙක්ට් වෙලා තියෙනවා. අපි ඉස්සෙල්ලා කිව්වා මේ වයර් එක through මෙතනින් තමයි මේක කනෙක්ට් වෙන්නේ. ඊට පස්සේ ELT යුනිට් එක ඇන්ටනා එකට කනෙක්ට් වෙලා තියෙනවා. ඒක තමයි මේ පෙන්눔 කරන්නේ. මේ මෙතන ඇන්ටනා කනෙක්ටර් එකට ඒක ඇන්ටනා එකට කනෙක්ට් වෙලා තියෙනවා. ඊළඟට මෙතන මෙන්න මේ ෆ්‍රීකවන්සිස් දෙකක් පෙන්නනවා. එතකොට ඇන්ටනා එකක් නම් මොන හරි ට්‍රාන්ස්මිට් කරන්න ඕනේ. එතකොට මේකෙන් ට්‍රාන්ස්මිට් කරන්නේ රේඩියෝ සිග්නල් දෙකක්. එතකොට ඒක 121.5 MHz කියන ෆ්‍රීකවන්සි එකේ වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් 406 MHz ෆ්‍රීකවන්සි එකේ වෙන්නත් පුළුවන්. නැත්නම් මේ දෙකම වෙන්නත් පුළුවන්. මේ Airbus A320 aircraft වල මෙන්න මේ දෙකේම කම්බිනේෂන් එකක් විදියට තමයි මේ ඇන්ටනා එකෙන් මේ ෆ්‍රීකවන්සිස් ට්‍රාන්ස්මිට් කරන්නේ. එතකොට ඒ ඇවිල්ලා බේසිකලි ඒ යුනිට්ස් කොහොමද දෙකකට සම්බන්ධ වෙලා තියෙන්නේ? ඒකේ ෆන්ක්ෂන්ස් කොහොමද කියන එක. එතකොට ඇයි අපිට ELT එකක් ඕනේ කියන එක අපි බලමු. එතකොට ELT එකක් ඇත්තටම අවශ්‍ය වෙන්නේ බැරි වෙලාවත් එයාක්‍රාෆ්ට් එක කොහරි ක්‍රෑෂ් වුණොත් හරි මොනවා හරි ආපදාවකට ලක් වුණොත් ගුවන් යානය සොයා ගැනීමේ කටයුතු සඳහා තමයි ELT එක අවශ්‍ය වෙන්නේ. එතකොට මේකෙදි වෙන්නේ මෙන්න මේ ELT යුනිට් එක ඇතුලේ. ඒ කියන්නේ මෙන්න මේ යුනිට් එක ඇතුලේ තියෙනවා අපි කියන එකට G ස්විච් එකක් කියලා. ඒ කියන්නේ මේක ඇක්සලරේෂන් එකක් තමයි ඩිටෙක්ට් කරන්නේ. කියන්නේ ත්වරණයක්. ඒ කියන්නේ ගුවන් යානය හදිසි ත්වරණයකට භාජන වෙන්න වෙලාවක මේ ස්විච් එක ඇක්ටිවේට් වෙනවා. අපි සාමාන්‍යයෙන් කියන්නේ මේක 5G වලදී ඔපරේට් වෙනවා කියලා. ඒ කියන්නේ ගුවන් යානය යම්කිසි වේගයකින් ඇවිල්ලා ක්ෂණිකව නතර වුණොත් එතන ඇතිවන ත්වරණය G-force එක ඒක 5Gs වලට වඩා වැඩි නම්, ඒ කියන්නේ පෘථුවියේ ගුරුත්වාකර්ෂණ බලය වගේ 5 ගුණයකට වඩා වැඩි නම් මෙන්න මේ යුනිට් එක ඇතුලේ තියෙනවා ස්විච් එක. ඒ ස්විච් එක ඔන් වෙනවා. ඒ ස්විච් එක ඔන් වුණාට පස්සේ මෙන්න මේ යුනිට් එකෙන් මෙන්න මේ ෆ්‍රීකවන්සි එක යටතේ සිග්නල් එකක් නිකුත් කරනවා. එතකොට මෙන්න මේ සිග්නල් එකට තමයි අපි කියන්නේ ඩිස්ට්‍රස් සිග්නල් එක කියලා. එතකොට දැන් බැරි වෙලා එයාක්‍රාෆ්ට් එක ක්‍රෑෂ් වෙලා ඉම්පැක්ට් එක නිසා 5Gs වලට වඩා වැඩි ෆෝස් එකක් රෙකෝඩ් වුණා නම් ස්විච් එක ඇක්ටිවේට් වෙලා මෙන්න මේ ෆ්‍රීකවන්සිස් දෙක යටතේ සිග්නල් එකක් නිකුත් කරන්න පටන් ගන්නවා. එතකොට දැන් එයාක්‍රාෆ්ට් එකේ පවර් නැති වුණොත් මේ යුනිට් එකේ තියෙන බැටරි එක through මෙයාට මේ සිග්නල් එක නිකුත් කරන්න පුළුවන්. එතකොට දැන් ගුවන් යානය ක්‍රෑෂ් වෙලා කියලා දැනගත්තාම ගුවන් යානය දැන් සොයන්න එන කණ්ඩායමට එන සර්ච් ඇන්ඩ් රෙස්කියු ටීම්ස් වලට මෙන්න මේ ෆ්‍රීකවන්සිස් දෙක පාවිච්චි කරලා ගුවන් යානය තියෙන තැන මේ ලොකේට් කරගන්න පුළුවන්. එතකොට මේ ෆ්‍රීකවන්සි දෙකක් තියෙන්නේ. දැන් සර්ච් ඇන්ඩ් රෙස්කියු ටීම්ස් වල එන එයාක්‍රාෆ්ට් එකේ හරි හෙලිකොප්ටර් එකේ හරි රේඩියෝස් වලට මෙන්න මේ ෆ්‍රීකවන්සි එක දැම්මට පස්සේ ඒ ෆ්‍රීකවන්සි එක මෝස් කෝඩ් එකක් වගේ එයාක්‍රාෆ්ට් එකේ වදින්න ගන්නවා. ඒ රේන්ජ් එකේ
ඒ ටීම් එකේ ඉන්නවනම් කියන්නේ එයාක්‍රාෆ්ට් එක ක්‍රෑෂ් වෙච්ච ඒරියා එකේ රේන්ජ් එක ඇතුලේ සර්ච් ඇන්ඩ් රෙස්කියු ටීම් එකක් ඉන්නවනම් ඒගොල්ලන්ගේ රේඩියෝ එකට මෙන්න මේ 1 to 1.5 කියන ෆ්‍රීකවන්සි එක දැම්මට පස්සේ සිග්නල් එකක් එනවා නම් ඒගොල්ලන්ට ඒ සිග්නල් එක ඔස්සේ ගිහිල්ලා මේ ක්‍රෑෂ් වෙච්ච තැන හොයාගන්න පුළුවන්. 406 MHz වලදී වෙන්නේ මේකෙදි මේක කැප්චර් කරන්න පුළුවන් වෙන්නේ 406 MHz කියන එක කැප්චර් කරන්න පුළුවන් වෙන්නේ සැටලයිට් එකකට විතරයි. ඒක කෝපාසැට් සිස්ටම් එක කියලා තමයි කියන්නේ. ඒතකොට මේ සැටලයිට් එකෙන් කැප්චර් කරලා මේ සිග්නල් එක ග්‍රවුන්ඩ් ස්ටේෂන් එකකට රිලේ කරලා ග්‍රවුන්ඩ් ස්ටේෂන් එකකින් අදාළ අංශ වෙත දැනුම් දෙනවා මෙන්න මේ ස්ථානයේ ගුවන් යානයක් අනතුරකට ලක් වෙලා තියෙනවා කියලා. එතකොට ඒ ලොකේෂන් data පාවිච්චි කරලා longitudes latitudes වගේ පාවිච්චි කරලා ගුවන් යානය සොයා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ වගේ එලාම් එකක් තමයි මේ ELT සිස්ටම් එක ඔන් වුණාම අහන්න හම්බෙන්නේ. එතකොට ඒකේ ෆන්ක්ෂන් එක බේසිකලි කියන්නේ සිම්පල් විදියට එහෙම තමයි වෙන්නේ. එතකොට දැන් අපි බලමු කොක්පිට් එකේ තියෙන කන්ට්‍රෝල්ස් වල වැදගත්කම මොකක්ද කියලා. මෙන්න මේ පැනල් එකේ අපි ඉස්සෙල්ලා කිව්වා වගේ on light එකක් තියෙනවා. on එතකොට මෙතන මේ 3 position switch එකක් තියෙනවා, guarded switch එකක්, on කියලා තියෙනවා, armed කියලා තියෙනවා, test reset කියලා තියෙනවා. එතකොට මේ on කියන position එක පාවිච්චි වෙන්නේ මේ සිස්ටම් එක මැනුවලි ඇක්ටිවේට් කරන. ඒතකොට සිස්ටම් එක මැනුවලි ඇක්ටිවේට් කරන්නත් පුළුවන්, ඔටෝමැටිකලි ඇක්ටිවේට් කරන්නත් පුළුවන්. ඒතකොට ඔටෝමැටිකලි ඇක්ටිවේට් වෙන්නේ අර අපි ඉස්සෙල්ලා කියපු විදිහට එයාක්‍රාෆ්ට් එක ක්‍රෑෂ් වෙන වෙලාවට more than 5G පෝස් එකක් රෙකෝඩ් වුණා නම් මේ යුනිට් එකෙන් සිස්ටම් එක ඔටෝමැටිකලි ඔපරේට් වෙලා මෙන්න මේ ෆ්‍රීකවන්සි එක යටතේ සිග්නල් එක එමිට් කරන්න පටන් ගන්නවා. අපිට මැනුවලි ඔපරේට් කරන්න ඕන නම් අපි එයාක්‍රාෆ්ට් එක ක්‍රෑෂ් වෙලා 5Gs රෙකෝඩ් වුණේ නැහැ කියලා අපිට මැනුවලි දාන්න ඕන නම් අපි මේ guarded switch එක අයින් කරලා මේක on කියන එකට දැම්මට පස්සේ එයාක්‍රාෆ්ට් එකෙන් මැනුවලි අපි දාපු ස්විච් එක නිසා මේ ෆ්‍රීකවන්සි එක යටතේ මේක ට්‍රාන්ස්මිට් වෙන්න පටන් ගන්නවා. එතකොට මේක on දාන ඕනම වෙලාවක ගුවන් යානයේ කන්ඩිෂන් එක මොනවා වුණත් on දාන ඕනම වෙලාවක මේ සිග්නල් එක ට්‍රාන්ස්මිට් වෙන්න පටන් ගන්නවා. ඒ හන්ද මේක මේ අපරීක්ෂාකාරීව ඔපරේට් වෙන එක නතර කරන්න තමයි මේ විදිහට මේ ගාඩ් කරලා තියෙන්නේ. වැරදිලාවත් ඔටෝ පොසිෂන් එකට on පොසිෂන් එකට වැරදිලාවත් වැටෙන්නේ නැති වෙන විදිහට. එතකොට ඊට පස්සේ මේ තියෙනවා arm පොසිෂන් එක. ඊළඟට කියනොනේ මේ on පොසිෂන් එකට දැම්මට පස්සේ මෙන්න මේ ලයිට් එකත් බ්ලින්ක් වෙන්න ගන්නවා. ඊට අමතරව අපේ කොක්පිට් එකේ තියෙන ලවුඩ් ස්පීකර් එකෙන් අර අපි ඉස්සෙල්ලා කියපු 121.5 MHz යටතේ යන රේඩියෝ සිග්නල් එකෙන් එලාම්යක් වගේ වදින්න ගන්නවා. ඊළඟට මෙතන තියෙනවා arm position එක. දැන් මේ arm position එක තමයි normally මේ switch එක තියෙන්නේ. එයාක්‍රාෆ්ට් එකේ normal තියෙනවා arm position එකේ තියෙන්නේ. එතකොට මෙන්න මේ arm position එකේ තිබ්බොත් තමයි අර impact එකකදී මේක ඔපරේට් වෙන්න අවස්ථාව තියෙන්නේ. දැන් මේක arm position එකේ තිබ්බොත් auto operation එක තියෙනවා. ඒ වගේම කියනවනේ මේ unit එකේ අපි ගිහුවා ඉස්සලා switches තුනක් තියෙනවා කියලා arm off transmission switch එක කියලා. එතකොට මෙන්න මේ unit එකේ තියෙන switch එකත් arm position එකේ තමයි තියෙන්න ඕනේ. ඊට පස්සේ ඊළඟ cockpit එකේ තියෙන panel එකේ ඊට පස්සේ තියෙන test reset කියලා. එතකොට මේ system එක අපි on වෙච්ච වෙලාවක ආපහු reset කරන්නත් system එක test කරන්නත් මෙන්න මේ switch එකේ මේ position එක පාවිච්චි කරනවා. මේක ඇත්තටම spring loaded to arm position. ඒ කියන්නේ test reset කියන position එකට දාලා අතාරපු ගමන් මේක automatically arm position එකට ඇවිල්ලා නතර වෙනවා. එතකොට මේ test reset එක කියලා පාවිච්චි කරන්නේ unit එක test කරන්නයි අපි ඉස්සෙල්ලා කිව්වා වගේ system එක reset කරන්නයි. එතකොට මේකෙදි වෙන්නේ test reset එකේදී test එකට අල්ලන් ඉන්නවා. එතකොට අර විදියටම system එක operate වෙලා signal එක transmit කරන්න ගන්නවා. aircraft එකේ loud speakers වලින් සිග්නල් එක අපිට අහන්න පුළුවන්. ඒ වගේම මේ on ඉන්ඩිකේෂන් එක එනවා. මෙතන මේ ලයිට් එක බ්ලින්ක් වෙන්න ගන්නවා. එතකොට මේක ටෙස්ට් කරන වෙලාවක් ලෝක සම්මතයක් විදිහට ඒගොල්ලෝ දීලා තියෙන්නේ හැම පැයකම පළවෙනි විනාඩි 5 ඇතුළත තමයි ටෙස්ට් කරන්න වෙන් කරලා තියෙන්නේ. එතකොට දැන් මේ යුනිට් එක අපිට ටෙස්ට් කරන්න ඕන නම් ඕනෑම පැයක පළවෙනි විනාඩි 5 ඇතුළත තමයි අපි ටෙස්ට් එක කරන්න ඕනේ. එහෙම නොකළොත් එහෙම මේ ගුවන් යානය
අනතුරකට ලක් වෙලා කියලා වැරදියට තේරුම් ගැනීමේ හැකියාව තියෙන නිසා. ඊළඟට මෙන්න මෙතන මේ තව එකක් අපිට කියන්න බැරුණ මේ aircraft identification module එක තියෙන්නේ මොකටද කියලා. එතකොට මේ unit එක මේ aircraft එකට high කරලා තියෙනවා. එතකොට මේ unit එක high කරලා තියෙන්නේ මොන aircraft එකටද කියලා අනතුරකදී අඳුර ගන්න පුළුවන්කමක් තියෙන්න ඕනේ. ඒකට තමයි මෙන්න මේ aircraft identification module කියන part එක තියෙන්නේ. මේක ඇත්තටම ප්‍රී ප්‍රෝග්‍රෑම් කරලා තියෙන්නේ. ඒ කියන්නේ aircraft එකේ registration එක අනුව මේක ප්‍රෝග්‍රෑම් කරනවා. එතකොට දන්නවා අනතුරක් වුණොත් එහෙම මෙන්න මේ registration එක තියෙන ගුවන් යානය තමයි අනතුරකට ලක් වෙලා තියෙන්නේ කියලා. ඒත් basically ওই ටික තමයි මේ system එකේ වෙන්නේ. මේ ඇත්තටම මේක සරලව පැහැදිලි කිරීමක් විතරයි. ඔයාලා දැනුවත් වෙන්න කැමති තවත් කරුණු තියෙනවා නම් පහළ කමෙන්ට්ස් වල දාන්න. ඒ වගේම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන අපේ ලින්ක් එකෙන් ඔයගොල්ලන්ට අපේ හැඟ Facebook පිටුව හා එකතු වෙන්න පුළුවන්. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් stay safe, fly safe.